ආදරණීය දුවට අලංකාර අර්ථවත් නමක් හොයන ඔයාටයි මේ වීඩියෝ එක. වීඩියෝ එක අවසානය තෙක් රැඳී ඉන්න. වියත්නා බොහෝ ඇසූ පිරුතැන් සහිත තැනැත්තිය. සුවත්මා නිරෝගී සුවයෙන් කල් ගෙවන තැනැත්තිය. නිර්වාණා නිර්වාණය කරා ගමන් කරන තැනැත්තිය. සිනේත්‍රා ඇස් සියයක් සහිත තැනැත්තිය. මනුදමී මිනිසුන්ට ධර්මයෙන් මඟ පෙන්වන තැනැත්තිය. රුවර්ණා අලංකාර රූ සපුවක් සහිත තැනැත්තිය. අභිමානා අභිමානවත් තැනැත්තිය. භවත්‍රා භවය තරණය කරන තැනැත්තිය. තේජනා තේජාන්විතව කල් ගෙවන තැනැත්තිය.